හරි. ආයිබෝන් පුතේ. ආයිබෝන් කියලා පිළිගන්න අපේ පුතාලා දුල සියලුම දෙනා තිතර මැද YouTube නාලිකාවට පැමිණීම සම්බන්ධයෙන් අද මම අපේ පුතාලා දුලත් එක්ක කතා කරන්න යන්නේ ත්‍රිකෝණයක කෝණ පාඩමේ 9 වසර ත්‍රිකෝණයක කෝණ පාඩමේ මිශ්‍ර අභ්‍යාසය තමයි සාකච්ඡා කරන්න යන්නේ. එහෙනම් ඔයාලත් එක්ක අද දවසේ කතා කරන්නේ තිතර මැද YouTube නාලිකාවේ මොකද්ද 9 වසරට අදාළ මිශ්‍ර අභ්‍යාසයේ ත්‍රිකෝණයක කෝණ පාඩමේ. හරි බලමු පුතේ. පළවෙනි ගැටලුවට යමු. KLM ත්‍රිකෝණේ M හා L කෝණ සමච්ඡේදක Oහිදී හමු වෙයි. අන්තිමු ඉතින් මාත්‍ය හැමදාම අපි කරන්නේ මොකද අන්තිමේ කියලා. L O M LM के त्रिकोणे M कोणे हा L कोणे कोण समच्छेदक M कोणे हा L कोणे कोण समच्छेදකය මේකට මේක සමානයි. අපි අද ඒක හොඳ ගැම්මා. මෙන්න බලන්න මේකට මේක සමානයි මේකට මේක සමානයි. අපි ලකුණු කරගමු. K කෝණයේ අංශක 70යි. එහෙනම් මේකට මේක සමානයි කියන්නේ කොහොමද? මෙයා x නම් මෙයාත් x. මෙයා y නම් මෙයාත් y. තේරුණාද? කොහොමද ගන්න වෙන්නේ? වෙන ක්‍රමයක් නැහැ. ඊට පස්සේ කොහොමද ගන්නෙ? කොහොමද ගන්නෙ? කියන්න පවසන්න අදහස. කියන්න පවසන්න දැන්ස. කතාවක් නැහැ. හරි. එහෙනම් අපිට ගන්න පුළුවන් කොහොමද? 2x ධන 2y සමාන 70යි කියන්න බැයිද? ධන 70 සමාන 180යි කියන්න බැයිද? පුළුවන්. එහෙනම් 2x ධන 2y සමානයි ධන 70 ඍණ 70 තමයි. 180 ඍණ 70. එහෙනම් මෙයාට මෙයා කැපිලා යනව නේද? නේද? 2x ධන 2y 180න් 70 කඩු කරමු කීයද? 110. දෙක ගම්මු එළියට කාගේද? x ධන y. දෙක ගන්න බෑ හොඳට එළියට ගන්න නැත්තම් බෑ. දෙකට දෙක කැපෙනවා හොඳේ. දැක්කද ගත්ත ගමන් කැපිලා ගියා දෙක. එහෙනම් x ධන y සමානයි කීයද? 55. x ධන y සමානයි 55යි. එහෙනම් මු කීයද බං? මු කීයද? අහන්නේ මොකද්ද? L O M වගේ නේද? L O M විශාලත්වය නේද අහන්නේ? එහෙනම් අපි ගත්තනේ යන්නේ. කවුද? x ධන y යන්නේ ගත්තනේ නේද? x ධන y සමානයි 55 බැවින්. නේද? මේ තුන් දෙනාගේම එකතුව කීයද? LOM. ඔය L නේ තමයි බයනකම ඈ. LOM ධන x ධන y. මොනවද මේ කියන්නේ? සමානයි 180යි නේද? LOM ත්‍රිකෝණේ තේරුණාද ගත්ත විදිය? එහෙනම් LOM ලොම් නේද? LOM ලොම් 55යි 55 කාය කොහෙන්ද පැටවුවේද නෑ බං x ධන y ද දැම්මා 180යි LOM ලොම් නේද 55න් 55 කරුවා. ඔය එකේ ඉංග්‍රීසි අකුරු මේවා කියවන්න එපා තනිකර ගණිත පුදුමාරු වෙනවා. ආයි වීරු නෙවෙයි LOM. හරි. 185 ගියාම කීයද?
100 ආනි ෂෝක් හැබැයි අමතක ගන්න පයිල්ලෙන් සියල්ල රම්පුටන් නොවේ LOM කිව්වට නෑ පුතා ඒ දිලිසෙන සියල්ල ඒ දිලිසෙන හරි මැක්කෝ ඈ කැතයි වැඩි කරන්න දෙන්නේ මොකද හරි ඊළඟ ගානට යන්න දෙවෙනි ගානට දෙක හරි පොර ටියුබ් ලයිට් තියනවා ගන්න මම ටියුබ් ලයිට් එක වැඩ කරන ඉඳ මම දන්නවා හැමදේම වලට ටියුබ් ලයිට් නේ පුතේ දිග වැඩි වුණාම මොකද කරන්න පුතේ මම නම් මකනවා ඔයාලා මොකද කරන්නේ අරගෙන ඩිෆෙක්ට් කරනවා එහෙමද දිග වෙනවා කපල දාන්න එච්චරයි ගන්න දෙන්නේ දිග වෙනවා කපල දාන්නනේ මොකක්ද එහෙම ගන්න නෑ දිග වැඩි වුණාම කපල දානවා නේ ඔව් අලවන්න පුළුවන් ඉතින් ඒ කොට වුණාමනේ පුතේ හරි මේකට මේක සමාන්තරයි මේකට මේක සමාන්තරයි එක එකව සමාන්තරයි එහෙම තමයි මේ ඈ පොඩ දික් කරන්න මට නම් දික් කරගත්තා එක පාඩුවට පුළුවන්ද මට දික් කර හැකි මේ ඕන තරම් ඉඳ දෙනවා Q B A P D C නේද හරි මේ මගනවා ඉතින් ඉතුරු ටික මේකෙන් හරි ඕන පස්සට හැරලා බලන්න ආයේ පස්සට ගිහලා බලන්න දී ඇති රූපේ APD කො APD ඔක තමයි නරකම එක මෙන්න මෝ APD සමාන 140යි PDC සමානයි කීයද 85යි නේද අපෙන් අහනවා AB කිව් මෙයා අහනවා මෙයා තමයි අහන්නේ කෙනා මෙයා තමයි අහන්නේ අරේ කියලා තියෙන්නේ නේද ගොඩක් දිගයි බලමු try එකක් දීලා බලමු ඔන්න එනවා මග මෙන්න බලන්න මග එනවා මග මේම ගියා එහෙනම් මේකට මේක සමානයි තේරුණාද මොනවද ඒකාන්තර නේද ඒක තව තියෙනවානේ එහෙනම් මොකද මෙයාට මෙයා එයා නේද මොකද P හොයාගමු නේද APD හොයාගමු APD දන්නව නේද එහෙනම් මෙතන කොනේ හිටියා කියන්නේ ලේසියෙන්ම APD දන්නවනේ එහෙනම් අපි දන්නවා බාහිර කෝණය සමානයි අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණ දෙක එකතුව උඩට හැරිලා බලහල්ලා අස්සෙන් බලන්න එහෙනම් පේනවා අස්සෙන් බලනකොට පේනවා ඒක පවුකාරට පේන්නේ නැහැ මතක වෙයි ඉලක්ක ඉපැත්ත ඔව් ඒ කියන්නේ ඉලක්ක කොන පේනවා මේ අස්සෙන් බලන්න ගානට පේනවා මේ උඩ ත්‍රිකෝණය විතරයි හිතන්න ඕනෝද 85 ධන PCD 85 ධන PCD සමානයි 140යි පුතේ 140ට ඍණ 80ක් වැටෙනවා මගේ එනවා මේ 85ක් අනේ 85 යොදේ 85ට ඍණ 85ක් දාපු එක එහා පැත්තෙන් වැල්ලක් ඉවරයි බලන්නකෝ එහෙම තමයි හිතක් ගාලා එහෙම වෙනවා PCD වෙලා ගියා කීයද 10 5යි 13න් 8ක් කීයද 13න් 8ක් කීයද 5ක් විතර ඇති නේද 55යි හරි එහෙනම් මුවා කීයද මුවාගේ ලස්සනට ආව වැඩි ලස්සනට ආව මග 55යි. එයා 55යි නම් මෙයා 55යි. නේද? මෙයා 55යි නේ නේද? තව කතාවක් කියන්න පුළුවන් දැන් නම් මට. මොකද්ද? මේ බලන්නකෝ. මේ හොඳට බලා ගන්නවානේ. ඔයාලා බලන්නේ නැනේ මං කියන ඒවා. ඔයාලා දැක්කද මිත්‍ර කෝණ පරිපූර්ණක වෙලාවක්? මං අස්සෙන් දැක්කා. අස්සෙන් බලනකොට දැක්ක දේවල්. මේ බලන්න මෙයයි එකතුව 180යි. මිත්‍ර කෝණ පරිපූර්ණකයි නේද? මෙයානේ මේ දෙන්න එකතුව දැක්කේ නැද්ද බං? දැක්කා. ඔව් ඒක දැක්කේ නෑ නේද? පවුකාරින්ට පේන්නේ නෑ. අමතක වෙයි ඈ. හරි. එහෙනම් මුඩ කීයද දාන්නේ ඌ දන්නේ නෑනේ බං. BCD කියලා දාමු මං දන්නේ විදිහට. BCD ධන 85 සමානයි 180යි.
හේතු ඕන මිත්‍ර කෝණ පරිපූර්ණකයි ඈ. හේතු ඕන නෑ බං ඔයාලට. ඔයයිදි හේතු අහන්න තරම් මතක නෑ යාළුවට. 85 85 හොඳේ. 180 රින 85යි. කීයද පුතේ 95ක් වෙනව නේද? ෂෝක් අනේ BCD. ගෙඩිය පිටින්ම මෙයා ආවා. ඒ වුණාට සර් යමඩ හරියන්නේ නෑනේ. මොකද හේතුව? මේ චූටි කැල්ල විතර නෝනේ. පොඩ්ඩක් මහතයිනේ. එයා විතරයි ඕනේ නේද? එහෙනම් එයා ගන්නේ කොහොමද? මාවම කන්න බලා ඉන්නේ ගණින්කෝ යකෝ. 95න් එන අඩු කරපන් කීයද? 55. කීයද 40යි නේද? එහෙනම් මූ 40යි. අන්න බඩු ආවා. දැන් කවුද ආවේ? කවුද බං ආවේ? 40යි 55යි එකතුව කීයද? QB A නේද? එහෙනම් ගම්මු දැන්. දැන් එනම ගන්නවා 40 ධන 55. අභ්‍යන්තර කෝණ දෙක එකතුව සමාන වෙනවා බාහිර කෝණයට. QB A B Q ද බං ආවේ. A B Q දෙකම එකයි බං ගාලා බඳලා ගාලා ගුටි ගාලා. A B Q එහෙනම් කීයද 95. අංශක 95ක් වෙනවා A B Q. හරි එහෙනම් පුතා පාඩම ඉවරයි නේද? හරි. එහෙනම් පුතා මේ ගණිත ගැටළු වලදී අහගන්න මේ අභ්‍යාසයේ විතරක් බලපු අපේ දරුවෝ ඉන්නවා නම් පිටිපස්ස අභ්‍යාස තියෙනවා දාලා වීඩියෝස් වල බලන්න. ඒ වගේ දේවල් හරි වටිනවා අපේ පුතාලා දූලට. එහෙනම් පුතේ දුවේ තිතර මැද YouTube නාලිකාව අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. දැනටත් subscribe කරලා නැති අපේ දරුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහෙනම් මම අද සමුගන්නම් අපේ පුතාලා දූලගෙන් ආයිබෝන් පුතේ.